Kitchen Top Tricks. ආයුබෝවන් සුබ දවසක්. Kitchen Top Tricks එක ඉතාමත් ආදරෙන් ඔයාව පිළිගන්නවා. ඔන්න අද මම ඔයාට අරන් ආවා ඉතාමත් අඩු වියදමින් ගෙදර ලේසියෙන්ම හදාගන්න පුළුවන් පීසා රෙසිපි එකක්. ඉතින් ගෙදරදී පීසා හදනකොට අපිට තියෙන ලොකුම ගැටලුව තමයි මේ පීසා ඩෝ එක හදාගන්න එක. අද මම මේ කියලා දෙන පීසා එකේ පීසා ඩෝ එක හදන්නේ පාන් වලින්. ඉතින් බලන්නකො මේ පීසා එකේ පෙනුම පීසා හට් එකකින් වෙනවා වගේමයි. හැබැයි පීසා හට් එකට වැඩිය ගොඩක්ම රසයි. මොකද අපි මේක ගෙදරදීනේ හදලා ගන්නෙ. ඉතින් පුරුදු විදියට මතක් කරනවා මගේ නාලිකාව යට තාමත් සබ්ස්ක්‍රයිබ් කරන්න බැරි නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරලා රෙසිපීස් එක එකතු වෙලා ඉන්නවාට ගොඩාක් ස්තුතියි. මගේ රෙසිපීස් එක එකතු වෙලා ඉන්නවාට. එහෙනම් අපි බලමු මේ රසවත් පීසා එක හදාගන්නේ කොහොමද කියලා. පීසා එක හදාගන්න අවශ්‍ය කරන අමුද්‍රව්‍යයන් හරියටම බලාගන්න ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එක බලන්න කියලා මම ඔයාලට ගොඩක් ආදරෙන් මතක් කරනවා. ඒ වගේම පීසා එක හදන අතරතුරදී මම අවශ්‍ය කරන ඉන්ග්‍රීඩියන්ට්ස් ගැන ඔයාලට පැහැදිලි කිරීමක් කරන්නම්. අද මම හදන්නේ මීඩියම් සයිස් බ්‍රෙඩ් පීසා එකක්. මීඩියම් සයිස් බ්‍රෙඩ් පීසා එකකට එක බිත්තරයක් අවශ්‍ය වෙනවා. ඒ වගේම ෆ්‍රෙෂ් මිල්ක් හරි පවුඩර් මිල්ක් හරි මිලිලීටර් 200ක් ඕන වෙනවා. ඔයා ෆ්‍රෙෂ් මිල්ක් නැතුව පවුඩර් මිල්ක් ගත්තා නම් පවුඩර් මිල්ක් අපි දිය කරගන්නකොට සාමාන්‍යයෙන් ගන්න උණු ජලයනේ. ඉතින් මේ උණු ජලය හොඳින් නිවලා තමයි ඔයා ගන්න ඕනේ බිත්තරේ එකතු කරන වෙලාවේ. බිත්තරේ සහ ෆ්‍රෙෂ් මිල්ක් හොඳින් මික්ස් කරගන්න ඕනි. මම දැන් මේ කිරි මිශ්‍රණය වෙනම බොටල් එකකට අයින් කරගන්නවා. ඔයාට පේනවා ඇති මම මේ අරන් තියෙන බොටල් එකේ පියන සිදුරු කරලා තමයි අරගෙන තියෙන්නේ. පීසා එකේ පීසා ඩෝ එක හදාගන්නකොට තමයි අපිට මේ බොටල් එක ගොඩාක් වැදගත් වෙන්නේ. ඉතින් ඔයත් මේ විදිහට බොටල් එකක් අරගෙන පියනට සිදුරු 3ක් හරි 4ක් හරි හදාගන්න. මෙහෙම බොටල් එක හදා ගැනීමෙන් අපිට පීසා ඩෝ එක හදන්න ලොකු වාසියක් ලැබෙනවා. කිරි මිශ්‍රණයටම අපි ගත්ත පාන් ටික දැම්මොත් පාන් ටික ටක් ගාලා එකට ඇලෙන්න බලනවා. ඉතින් මෙන්න මේ විදිහට හදාගන්න. එතකොට අපිට පීසා ඩෝ එක හදන්න ගොඩක්ම ලේසි වෙනවා. මීඩියම් පීසා එකක් හදන්න මං අරන් තියනවා පාන් පිටි 5ක්. මේ පාන් පිටි 5 මං අරන් තියෙන්නේ කීල් සුපර් එකකින් ගත්ත පාන් වලින්. මෙන්න මේ ආකාරයට පාන් ටික කුඩා කැබලි වලට කපලා ඔයා වෙනම පැත්තකින් තියාගන්න. ඒ වගේම පීසා ඩෝ එකේ টොප් එකට දාන්න මං අරගෙන තියෙනවා මාළු මිරිස් කරලක් ඇට ඉවත් කරලා කුඩා කෑලි වලට කපලා. ෆ්‍රයි කරලා අරගත්ත සොසේජස් කරල් 4ක්. තක්කාලි කෙඩි 2ක් රවුම් හැඩයට කපලා අරන් තියෙනවා. ඔයාට කැමති නම් මේක කොටු හැඩයට කපා ගන්නත් පුළුවන්. ලුණු ගෙඩියක් කොටු හැඩයට කපලා අරගෙන තියෙනවා. මීට අමතරව කුඩාවට කපාගත්ත බී ලුණු ගෙඩියකින් භාගයක්, කුඩාවට කපාගත්ත සුදු ලුණු මික් 3ක් අරන් තියෙනවා. මේ කුඩාවට කපාගත්ත ලුණු සහ සුදු ලුණු අවශ්‍ය කරන්නේ පීසා ඩෝ එකට දාන තක්කාලි සෝස් එක රසවත් කරගන්න. ග්‍රේට් කරලා ගත්ත මොසරෙලා චීස් ටිකක් අරන් තියෙනවා. ඔයාට මොසරෙලා චීස් නැත්නම් පාමසන් චීස් උනත් මේකට භාවිතා කරන්න පුළුවන්. තක්කාලි සෝස් මේස හැඳි 3ක් විතර අරන් තියෙනවා. මීට අමතරව මම ඔරිගානෝ අරන් තියෙනවා. ඉතින් ඔරිගානෝ සාමාන්‍යයෙන් අපිට ගන්න පුළුවන් සුපර් මාකට් වලින්. ඔරිගානෝ වලින් හොඳ සුවඳක් එනවා. පීසා හට් එකෙන්ම හදපු පීසා එකක් වගේම හොඳ සුවඳක් එනවා ඔරිගානෝ දැම්මහම. ලොකු වියදමක් ඔරිගානෝ වලට යන්නේ නැහැ. සාමාන්‍යයෙන් අඩු මුදලකින් ග්‍රෑම් 50ක් 60ක් වලට ගන්න පුළුවන්. මීට අමතරව මම ලුණු කුඩු ටිකක් අරගෙන තියෙනවා. පීසා ටොමැටෝ සෝස් එක හදාගන්න තමයි ඊගාවට මම ලෑස්ති වෙන්නේ. ඉතින් මම අර හීනියට කපාගත්ත ලුණු සහ සුදු ලුණු ටික ගැඹුරු තෙලේ බැද ගන්නවා මේ වෙලාවේ. ලුණු ටික රන්වන් පාටින් බැදුනයින් පස්සේ කෑලි මිරිස් තේ හැඳි භාගයක් විතර මම එකතු කරගන්නවා. ඉතින් ඔයාලට කැමති නම් මේක එකතු කරගන්න පුළුවන්. රස පොඩ්ඩක් වැඩි කරගන්න. ලුණු සුදු ලුණු රන්වන් පාටින් බැදුනයින් පස්සේ මම මේ බැදගත්ත මිශ්‍රණය ටොමැටෝ සෝස් එකට එකතු කරගන්නවා. එකතු කරලා හොඳින් කලවම් කරගන්නවා. ඒ වගේම ඔරිගානෝ තේ හැඳි භාගයක් විතර එකතු කරගන්නවා. ඒ එකතු කරලා මිශ්‍රණය හොඳින් කලවම් කරගන්නවා. පීසා ටොමැටෝ සෝස් එක හදලා ඉවරුනයින් පස්සේ මම පෑන් එකක් ලිපේ තියලා ඒකට පොල් තෙල් ටිකක් එකතු කරගන්නවා. ඊට පස්සේ කුඩාවට කපාගත්ත පාන් කෑලි ටික මෙන්න මේ විදිහට මම පෑන් එකේ අතුරව ගන්නවා. ඉතින් මේ ක්‍රමය පීසා ඩෝ එක හදාගන්න ලේසිම සහ පහසුම ක්‍රමය. ඉතින් මම මීට කලින්
රෙසිපීස් කිහිපයක්ම try කළා. ඉතින් පාන් වලින් පීසා ඩෝ එක හදාගන්න පුළුවන් ලේසිම ක්‍රමය තමයි මේක. ඉතින් මෙන්න මේ විදිහට පාන් ටික පෑන් එකේ අතුරවල ඉවර වෙලා අපි අර බොටල් එකට දාගත්ත කිරි මිශ්‍රණය පාන් කැබලි වලට ඉහිනවා මෙන්න මේ විදිහට. ඉතින් මේ වෙලාවේදී පාන් ටික එකම ලේයර් එකක් විදිහට ඇතිරවිලා තියෙන්නේ. අපිට පහසුවෙන්ම ආයි අතින් වෙන් කරන්නවත් මෙහෙම මුකුත් කරන්න ඕනේ මේ ඩෝ එකක් විදිහට මේක හැදලා තියෙන්නේ. ඉතින් පාන් කැබලි මතට කිරි මිශ්‍රණය දැම්මයින් පස්සේ හැන්දක් අරගෙන ඔයා මෙන්න මේ ආකාරයට පාන් කැබලි ටික ප්‍රෙස් කරන්න. මෙන්න මේ වෙලාවේදී ඔයාගේ ලිපේ ගින්දර නම් ගොඩාක් අඩුවෙන් තියෙන්න ඕනේ. ඉතින් ඔයා ඒක ගැන සැලකිලිමත් වෙන්න. ගින්දර ගොඩක් වැඩි කරගන්න එපා. ගොඩාක්ම අඩු මට්ටමකට ගින්දර තියාගන්න. ඔය හැන්දක් අරගෙන පාන් ටික මෙන්න මේ විදිහට ප්‍රෙස් කරන්න. ඒ ප්‍රෙස් කරනකොට කිරි සහ බිත්තර මිශ්‍රණය හොඳට පාන් වලට කාවැදිලා මේක එකට ඇලෙන්න බලනවා. ඉතින් අපිට පීසා ඩෝ එකට මෙන්න මේ ඇලෙන ගුණය තමයි අපිට හදාගන්න ඕනේ. ඉතින් සමහර තැන්වලට කිරි අඩුවෙන් වැටලා තියෙනවා නම් නැවතත් එකතු කරගන්න. හොඳට එකතු කරලා ගිහලා මේක හොඳට හැන්දෙන් ප්‍රෙස් කරලා මේක රවුමක් විදියට හදාගන්න. ඩෝ එක ලස්සනට රවුමට හදාගන්නකම් ගොඩාක් ගින්දර අඩුවෙන් තියලා ඉවර වෙලා පීසා ඩෝ එක ලස්සනට හදාගත්තයින් පස්සේ ලිපේ ගින්දර චුට්ටක් වැඩි කරලා පියනකින් වහලා තියන්න පීසා ඩෝ එක සෙට් වෙනකම්. පීසා එක විනාඩි 5ක් විතර මේ විදිහට සෙට් වෙන්න තියලා ඊට පස්සේ මම මේක අනිත් පැත්ත හරව ගන්නවා. ඉතින් පීසා එක අනිත් පැත්ත හරව ගන්නකොට මෙන්න මේ කරන ක්‍රමය අනුගමනය කරන්න. ඊට පස්සේ තෙල් ටිකක් නැවතත් මම පෑන් එකේ ගාලා ඉවර වෙලා පීසා එකේ අනිත් පැත්ත පිලිසෙන්න දානවා. ඒ පිලිසෙන්න දාන අතරතුරේදී නැවතත් මම ලිපේ ගින්දර චුට්ටක් අඩු කරලා ඉවර වෙලා පීසා එකේ টොප් එක හදාගන්න තමයි මේ හදන්නේ. මං ගත්ත ටොමැටෝ සෝස් එකකින් තමයි කලින්ම ලේයර් එක දාන්නේ. මේ විදිහට පීසා එක පුරාම ටොමැටෝ සෝස් එක අතුරව ගන්න. ඊට පස්සේ ග්‍රේට් කරගත්ත චීස් ටික මම එකතු කරගන්නවා. රවුමට කපාගත්ත තක්කාලි ටිකත් එකතු කරගන්නවා. දිගටි හැඩයට කපාගත්ත මාළු මිරිස් ටිකත් එකතු කරගන්නවා. ටිකක් ලොකුවට කපාගත්ත බීලුණු ටිකත් මම එකතු කරගන්නවා. අන්තිමටම තමයි ෆ්‍රයි කරලා ගත්ත සොසේජස් ටික අතුරව ගන්නේ. ඉතුරුන ටොමැටෝ සෝස් ටිකනොත් මම නැවතත් ටිකක් උඩින් ඉහ ගන්නවා. ඉතින් ඔයාලට මේ පීසා টොප් එක හදාගන්න ඔයාලට කැමති එළවලු වර්ගයක් මස් මාළු අරගන්න පුළුවන්. ටොමැටෝ සෝස් එකත් මම එකතු කරගත්තයින් පස්සේ නැවතත් මම ග්‍රේට් කරගත්ත චීස් ටිකක් උඩින් ඉහ ගන්නවා. ඊට පස්සේ නැවතත් මම පියනින් වහලා තියෙනවා විනාඩි 5ක් 6ක් විතර. ඉතින් පීසා එක මෙහෙම හැදෙන අතරතුරේදී මට කැරට් ටිකකුත් මේකට එකතු කරගන්න හිතිලා ඔන්න කැරට් ටිකකුත් මම එකතු කරගන්නවා. චීස් ටික ටිකක් මෙල්ට් වීගෙන එනකොට මම පියන ඉවර කරලා ඒකට ඔරිගානෝ කුඩු ටිකක් ඉහ ගන්නවා. ඒ වගේම ලුණු කුඩු ටිකකුත් මම උඩින් ඉහ ගන්නවා. ලිපේ ගින්දර අඩු කරලා නැවතත් චීස් ටික මෙල්ට් වෙනකන් මම පියනෙන් වහලා තියෙනවා. ඉතින් මම මේ පෑන් එකේ පියන විවර කරන්නේ විනාඩි 6ක් විතර ගියයින් පස්සේ. පීසා එකේ චීස් ටික මෙල්ට් වෙලා තියෙනවා. ඒ වගේම හොඳ සුවඳක් එනවා. හරිම ලස්සනයි. හොඳ ප්‍රියමනාප බවක් තියෙනවා. ඉතින් පීසා හට්ටයකින් ගෙනාව වගේම ලස්සන පෙනුමට පීසා එක තියෙනවා. ඉතින් අද බැලුවොත් අපේ ලංකාවේ මුදලින් පීසා එකක් රුපියල් 3000ක් 3500ක් වගේ මිලකට අලෙවි වෙනවා පීසා. ඉතින් අද ලංකාවේ තියෙන බජට් එකත් එක්ක බලනකොට ආර්ථිකයත් එක්ක බලනකොට අපිට හරිම අමාරුයි. ආසාව තිබුණත් පීසා එකක් පීසා හට්ටයකින් කන්න. ඉතින් මේ රෙසිපි එක try කරලා බලන්න කියලා මම ඔයාලට ගොඩක් ආදරෙන් මතක් කරනවා. ඔයාලට පීසා හට්ටයකින් ගිහිල්ලා කන පීසා එකක් ගන්න යන මුදලින් ඔයාලට පීසා 3-4ක් හදාගන්න පුළුවන් මේ විදිහට පීසා එක හදාගත්තොත් ගෙදර හැමෝටම හොඳට බඩ පිරෙන්න කන්න හදලා දෙන්න පුළුවන්. ඉතින් ඉතාමත් අඩු වියදමකින් පීසා ගොඩක් හදාගන්න පුළුවන් රෙසිපි එකක් තමයි මේක. ඉතින් ඔයාගේ පුංචි දුවගේ පුතාගේ බර්ත්ඩේ පාටි එකට එහෙම මේ රෙසිපි එක ගොඩාක් වැදගත් වෙයි. ඉතින් ඉක්මනින්ම හදලා ගන්න පුළුවන් රෙසිපි එකක්. ගෙදර හැමෝමත් එක්කම සතුටින් කන්න පුළුවන් රෙසිපි එකක් මේක. ඉතින් ගෙදර අයට හදලා දෙන්න කියලා ගොඩාක් ආදරෙන් මතක් කරනවා.
ඉතින් මේ බ්‍රෙඩ් පීසා එක වගේ ගෙදර විශේෂ අවස්ථාවකදී හදලා කන්න පුළුවන් රසවත් රෙසිපි එකක්. ඉතින් ගොඩාක්ම සූටබල් වෙයි ඔයාගේ දුවගේ පුතාගේ බර්ත්ඩේ පාටියට මේ පීසා එක හදනවා නම් ඉතින් try කරලා බලන්න කියලා ගොඩාක් ආදරෙන් මතක් කරනවා. හරිම ලේසි. ඉතින් බලන්නකො මගේ පීසා එක හොඳ පෙනුමට තියෙනවා. ඉතින් දැන් නම් පීසා එක කාලා බලන්න ආස හිතෙන වෙලාව try කරලා බලන්න කියලා ගොඩාක් ආදරෙන් මතක් කරනවා. ඒ වගේම ඉතින් මගේ වීඩියෝ එකට like කරන්න, comment කරන්න, ඒ වගේම ඔයාගේ යාළුවන්ගේ අතර share කරන්නත් අමතක කරන්න එපා කියලා ගොඩාක් ආදරෙන් මතක් කරනවා. ඉතින් පුරුදු විදියට මගේ recipes එක එකතු වෙලා ඉන්නවට ගොඩාක් ස්තුතියි. ඉතින් අද නම් මගේ channel එකට ඔයා එකතු වුණේ channel එක subscribe කරලා ඒ වගේම මේ ළඟම තියෙන bell icon එකත් click කරලා recipes එක දිගටම එකතු වෙන්න කියලා ඔයාට ගොඩාක් ආදරෙන් මතක් කරනවා. එහෙනම් මේ වගේ රසවත් රෙසිපි එකක් සමගින් හමුවීමේ බලාපොරොත්තුවෙන් සමුගන්නම්. ඔයාට සුබ දවසක්.